ඔන්න ඉතින් පෞද්ගලිකව මං ගොඩක් කැමති චරිතයක්. ඒ වගේම තමයි හැමෝම ආදරය කරන කලා ක්ෂේත්‍රයේ ඉන්න ජනප්‍රිය චරිතයක් ඇවිල්ලා තියෙනවා චාමර ඉස්සික අපි ළඟට. ගිහිල්ලා බලමු කවුද ඒ කියලා. එන්න යන්න මාත් එක්ක. වැඩෙත් ඉවරයි යා. යන්න හදන්නේ. ඉක්මනටම කතා කරමු. සර් විනාඩියක් කතා කරන්න පුළුවන්ද? ආ පුළුවන්. හැමෝම ආදරය කරන හෙක්ටර් ඩයස් සර් තමයි අද චාමර ඉස්සික අපි ළඟට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් සර් කොහොමද? ගොඩක් හොඳයි. සර්ගෙන් මං දැනගන්න කැමති අයිඩියා එකක් මේ මොකද සර් අද මේ වාහනේ ලොකු වැඩ ටිකක් චාමර ස්ටිකර් එකෙන් කරගෙන තියෙනවා. ඒ ගැන මං සර්ගෙන් දැනගන්න කැමතියි. චාමර ස්ටිකර් ගැන ඉතින් මට අමුතුවෙන් කියන්න දෙයක් තිබුණේ නෑ, මුළු ලංකාවම දන්නවා චාමර ස්ටිකර් කිව්වහම. ඉතින් මම මේ හැම කෙනෙක්ගේම ආපු අයිඩියාස් අරගෙන තමයි මෙතෙන්ට ආවේ. ඉතින් මෙතෙන්ට ආවහම තමයි මට හිතුනේ මෙතන තියෙන සර්විස් එක, ඒ වගේම මෙතන තියෙන ආෆ්ටර් සර්විස් එක, ඒ වගේම මම ඇත්තටම අද ටින්ට් කරගත්ත මගේ මුළු කාර් එකම ඔරිජිනල් 3M එකෙන් මට අද කරගන්න හම්බුණා. ප්‍රොඩක්ට් එකේ වැලියු එකක් තියෙනවා කියලා මට හිතෙනවා. සහ මේ රටම කතා කරනවා චාමර ස්ටිකර් කිව්වහම මෙතන හොඳ කස්ටමර් සර්විස් එකක් තියෙනවා කියලා. ඉතින් ආඩම්බරෙන් මම විශ් කරනවා. ඉතින් ඔයගොල්ලන් මගෙනුත් යන ප්‍රමාණයක් තියෙයි මේ රට ඇතුළට. මගෙන් දැනගන්න අය චාමර ස්ටිකර් ගැන. ඉතින් හැමෝටම ආරාධනා කරනවා ඇවිල්ලා ඉතින් වෙහිකල් එකකට ආදරේ කරන අය සහ ඒක ඇතුළට ගියාම ඒකේ කම්ෆර්ට් එක අපිට ගන්න ඕන නම් චාමර ස්ටිකර්ස් එන්න ඇවිල්ලා 3M එකෙන් හොඳ ප්‍රොඩක්ට් එකක් ඔයගොල්ලන්ටත් කරගෙන යන්න පුළුවන්. ඒකේ වැලියු එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒක කරාට පස්සේ. ඔව් සර් ගොඩක් වටිනවා සර්ගේ කමෙන්ට් එක. ඉතින් සර් අපි මියුසික් ඉන්ඩස්ට්‍රි එකේ තමයි ගොඩක් දකින්නේ. ඒ වගේම තමයි තවත් ක්ෂේත්‍ර ගොඩක දක්ෂයෙක් සර්. වෙලාවක නිවේදකයෙක්, ඒ වගේම තමයි තව වෙලාවකට රංගන ශිල්පියෙක්, මේ වගේ ක්ෂේත්‍ර ගණනාවක සර් ඉන්නවා. ඉතින් සර්ගේ කලා ජීවිතේ වගේ මේ හැම ක්ෂේත්‍රයකම ඉදිරි කටයුතු සියල්ල සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වෙන්න කියලා චාමර ස්ටිකර් අපි හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. Thank you. Chamara ස්ටිකර්ටත් මම විශ් කරනවා ඔයගොල්ලන්ගේ මේ පටන් ගත්ත මේ ගමන තව ඉදිරියට සාර්ථකව අරගෙන යන්න කියලා. ඒ වගේම මම මේ මගේ මියුසික් ඉන්ඩස්ට්‍රි එකේද මගේ හැම කෙනෙකුටම ආරාධනා කරන ඔයගොල්ලන්ට තියෙන වෙහිකල් එක අරගෙන ඇවිල්ලා මෙතනින් බලන්න මේ ප්‍රොඩක්ට් එකේ තියෙන වැලියු එක. ඉතින් ඔයගොල්ලන්ටත් මම ඉන්වයිට් කරනවා මෙතෙන්ට ඇවිල්ලා චාමර ස්ටිකර්ස් වලින් මේ දේ කරගන්න කියලා. ආ සර් තව විශේෂ දෙයක් අමතක වුණා. ඒ තමයි සර් මේ තමයි 3M original. සර්ගේ වෙහිකල් එකට ඇප්ලයි කරපු window films වලට ලැබෙන 5 years warranty card එක. ඉතින් සර් ලංකාවටම ඉන්නේ 3M authorized applicators ලා 7 දෙනෙක් විතරයි. සර් ඇවිල්ලා තියෙන්නේ ඒ වගේ authorized applicator කෙනෙක් ළඟට. ඒ නිසා තමයි සර්ට මේ වගේ 5 years warranty card එකක් ලැබෙන්නේ. 3M genuine window film වලට. Right. දැන් තමයි වැදගත්ම දේ ලැබුණේ. ඔව්. 5 years කියන්නේ ලොකු කාලයක්. ඉතින් හැමතිස්සෙම කියනවා වගේ ක්වොලිටි දෙයක් ලබා ගන්න ක්වොලිටි තැන් වලට එන්න ඕන. ඉතින් thank you. අනිවාර්යෙන්ම sir. Thank you very much sir. Thank you very much sir. හරි sir. Okay. හරි. මෙන්න මේ විදිහට අද අපිත් එක්ක එකතු වුණේ ජනප්‍රිය චරිතය හෙක්ටර් ඩයස් සර්. ඉතින් මේ වගේ ඔයාලට ක්වොලිටියට වැඩක් කරගන්න එන්න චාමර ස්ටිකර් අපි ළඟට. අදට අපි ගිහින් එන්නම්. අපි චාමර ස්ටිකර්.